ආයුබෝවන් සරණ ජ්‍යොතිෂ YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අපි බලමු හෙට දිනයේ විස්තරය. 2026 පෙබරවාරි 5 වන ගුරු දින ඉර උදාව පූර්ව භාග 6:29ට සිදුවන අතර ඉර බැසීම සිදුවන්නේ අපර භාග 6:20ටයි. එදිනට රාහු කාලය අපර භාග 1:53 සිට අපර භාග 3:21 දක්වා පවතී. මරු සිටින දිශාව දකුණු දිශාව වන අතර සියලුම සුබ කටයුතු සඳහා සුබ දිශාව වනුයේ නැගෙනහිර දිශාවයි. එදිනට සුබ වර්ණය කහ වර්ණයයි. සුබ මුහූර්ත ලෙස පූර්ව භාග 6:30 හෝ පූර්ව භාග 9:30 ගත හැකිය. හෙට දිනයේ ඔබ කරන කියන සිතන පතන සෑම දෙයක්ම සාර්ථක වෙන්න කියලා මා ප්‍රාර්ථනා කරනවා. මම ජ්‍යොතිර්වේදිනී චතුරි ප්‍රනාන්දු.